Hi guys, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ morning skin care routine එකක්. ඒ කියන්නේ කොහොමද හරියටම step by step කරගන්නේ කොහොමද කියලා. මං මගේ skin එක cleanse කරගෙන තියෙන්නේ. මූණ dry. මුලින් බලමු ඉස්සර මොනවද මං ඇප්ලයි කරන්නේ කියලා. මං මුලින්ම ඇප්ලයි කරන්නේ vitamin C serum. මං හැම වෙලේම යූස් කරන දේ vitamin C serum සහ salicylic acid. මේක L'Oreal brand එකේ එකක්. මේක තමයි යූස් කරන්නේ. මේක යූස් කරන්න කලින් මූණ ගොඩක් dry වෙන්න ඕනේ. මගේ skin එක dry. දැන් හරි, ඊට පස්සේ එක ස්ටෙප් එකෙන් පස්සේ ස්කින් එක කියන්නේ එක ඇබ්සෝබ් වෙන්න පොඩක් වෙලාවක් තියන්න. ඊට පස්සේ මේකට යන්න. හරි. ඊට පස්සේ මං යූස් කරන්නේ නියසිනමයිඩ් සීරම් එක. නියසිනමයිඩ් සීරම් එක ඔඩිනරි බ්‍රෑන්ඩ් එකේ. මේක යූස් කරන්න කලින් මං ස්කින් එකට පොඩ්ඩක් අර වතුර වගේ ස්ප්‍රේ කරනවා. නැත්තම් ඔයාලට තර්මල් වෝටර් මොකක් හරි ස්ප්‍රේ එකකින් යූස් කරන්න පුළුවන්. නැත්තම් වතුර පොඩ්ඩක් ගාගන්න ඒත් ප්‍රශ්නයක් නෑ. හරි. මං දැන් නියසිනමයිඩ් සීරම් එක ගෑවා. නියසිනමයිඩ් සීරම් ගන්නකොට ගොඩාක් සීරම් ගොඩක් ගන්න ඕනේ නැහැ. ගාලා හොඳට ඇබ්සෝබ් වෙලා ඊළඟ ගාන, නැත්තම් එහෙම නැතුනොත් එහෙම එකතර අර ඇබ්සෝබ් වෙන්නේ නැතුව ගාවොත් එහෙම අර නම් ගුලි ගුලි වගේ හිටෙනවා. ඒක ඔයාලා එක්ස්පීරියන්ස් කරලත් ඇති. ඊට පස්සේ මං දෙවෙනියට යන්නේ මගේ හයලුරොනික් ඇසිඩ් එකට. ඊට පස්සේ මං යන්නේ මගේ කැෆීන් සොලියුෂන් එකට. කැෆීන් සොලියුෂන් එක තමයි ඔඩිනරි බ්‍රෑන්ඩ් එකේමයි. ඒක මං යූස් කරනවා. හරි, ඒක පොඩ්ඩක් ඇබ්සෝබ් වෙන්න තියෙනවා. ඊට පස්සේ යන්නේ මොයිස්චරයිසර් එකට. ඊට පස්සේ මොයිස්චරයිසර් එක මං යූස් කරන්නේ Aveeno brand එකේ. ඊළඟ ස්ටෙප් එක L'Oreal brand එකේ. මේක තමයි මං යූස් කරන්නේ. මොකද මේක හොඳයි. ඔයා ඊට පස්සේ මේකප් එකක් යූස් කරනවා. මේක තින් විදිහට තියෙනවා. වයිට් කාස්ට් එකක් ඉතුරු වෙන්නේ නෑ.